මේ අන්නාසි ගහේ මෙන්න මේ උඩ කොටස මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේ විදිහට අපිට කඩලා ඉවත් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ අන්නාසි ගහේ හැමතැනකින්ම වගේ මේ වටේම වගේ පැල ලබා ගන්න පුළුවන්. අපිට ඒ පැල අරගෙන පැල ගොඩක් ගන්න පුළුවන්. අපිට මේ විදිහට කඩලා අයින් කරලා. මෙන්න මේ ගෙඩිය වටේට මෙන්න මේ විදිහට අන්නාසි මෙන්න කුරුල්ල ඇවිල්ලා තියෙනවා. අපිට ඒව හිටව ගන්නත් පුළුවන්. මං කිව්ව ඔයගලන්ට අර මේ ගොබේ ගැලුවට පස්සේ අන්නාසි ගහේ වටෙන් පැල එනවා කියලා. දැන් මේක මං ගොබේ ගලවපන්නේ මොකද මෙතනින් ගෙඩියක් ඇවිල්ලා තියෙනවා. අර ගොබේ ගැලුවට පස්සේ මෙන්න මේ විදිහට තමයි මේ ගහ වටෙන් පැල මතුවෙන්නේ. දැන් අපිට මේ පැලක් ගන්න පුළුවන්. ඒක දැම්ම කඩන්න යන්නේ මොකද මේ අන්නාසි ගෙඩිය කඩාගත්තට පස්සේ තමයි අපි මේ ගහින් ඇවිත් තියෙන අමතර පැල ටික ලබා ගන්න. ආයිබණක පිළිගන්නවා රුකා ව්ලොග් YouTube channel එකට. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න හදන්නේ මෙන්න මේ වගේ හොඳ අන්නාසි ගෙඩියක් හදාගන්න. මෙන්න මේ වගේ අන්නාසි ගහක් කොහොමද ගෙදරම හදාගන්නේ කියලා ඔයාලව දැනුවත් කරන්න. ඔයාලා කඩෙන් අන්නාසි ගන්නවා වෙන්න පුළුවන්. ඒ කඩෙන් ගන්න අන්නාසි වල වසවිස ඒ වගේම තුන් විනාශක එහෙම ගහලා තියෙන්න පුළුවන්. අපිට ඒවා කෑවොත් අපි ලෙඩ වෙන්න පවා පුළුවන්. ඉතින් අපි ගෙදරදීම අන්නාසි ගහක් හදාගෙන මේ වගේ අන්නාසි ගෙඩියක් ගත්තොත් අපිට හොඳ අන්නාසි ගෙඩියක් රස විඳින්න පුළුවන්. ඉතින් ඔයාලා මගේ channel එක දැන්ම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන සතුටුපාට subscribe button එක ඔයාලා subscribe වෙන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon click කරලා notification all දාලා තියාගන්න. මම දාපු වීඩියෝ අනිත් පැයට කලින් ඔයාලා ගාවටම ගෙන්න ගන්න. එහෙනම් අපි intro එකට ගිහිල්ලා අපි මේ වීඩියෝ එක continue කරන් යමු. You can learn about engineering and agriculture through this channel. අන්නාසි ගහ පැල කරන් බලන ලේසිම ක්‍රමයෙන් තමයි ඔබ කඩෙන් ගන්න අන්නාසි ගෙඩියක මෙන්න මේ උඩ කොටස මෙතන අපි කියනවා අන්නාසි මොටය කියලා කියනවා මෙතන කුරුල්ලා කියලා කියනවා මෙන්න මේ උඩ කොටස කඩාගෙන මෙන්න මේ විදිහට කඩාගත්ත පස්සේ මෙන්න මේ කොටස අපිට පුළුවන් පොළවින්ද ගන්න. ඒ වගේම තව ක්‍රමයක් තියෙනවා. මොකද මේ ක්‍රමෙන් ඉන්න ගත්තාම ගොඩක් හැදෙන්න කාලයක් යනවා. අපිට ඊට ඉක්මනට ඵලදා ලබා ගන්න ඕන නම් තව ක්‍රමයක් තියෙනවා. මම එකක් පෙන්නන්න කොහොමද මේ පැල අපි ලබා ගන්න කියලා. අනිත් ක්‍රමය තමයි අපිට පුළුවන් මේ අන්නාසි ගහේ මෙන්න මේ උඩ කොටස මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේ විදිහට අපිට කඩලා ඉවත් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ අන්නාසි ගහේ හැමතැනකින්ම වගේ මේ වටේම වගේ පැල ලබා ගන්න පුළුවන්. අපිට ඒ පැල අරගෙන පැල ගොඩක් ගන්න පුළුවන්. අපිට මේ විදිහට කඩලා අයින් කරාම ඒ පැල විල ගොඩක් නිරෝගී ඒ වගේම පුණාත්මක බයෙන් වැඩි පැල තමයි එහෙම අපිට ගන්න පුළුවන් වෙන්නේ. ඒතර ඒවත් අපිට හිටව ගත්තට පස්සේ ඉක්මනට ඵලදාව ලබා ගන්න පුළුවන්. අනිත් ඵල ලබා ගන්න ක්‍රමය තමයි ඔයාලා දැන් බලන්න මෙතන මේ ගෙඩියක් ආපු එකක්. මෙන්න මේ ගෙඩිය වටේට මෙන්න මේ විදිහට අන්නාසි මෙන්න කුරුල්ල ඇවිල්ලා තියෙනවා. අපිට ඒව හිටව ගන්නත් පුළුවන්. මං කිව්ව ඔයගලන්ට අර මේ ගොබේ ගැලුවට පස්සේ අන්නාසි ගහේ වටෙන් පැල එනවා කියලා. දැන් මේක මං ගොබේ ගලවපන්නේ මොකද මෙතනින් ගෙඩියක් ඇවිල්ලා තියෙනවා. අර ගොබේ ගැලුවට පස්සේ මෙන්න මේ විදිහට තමයි මේ ගහ වටෙන් පැල මතුවෙන්නේ. දැන් අපිට මේ පැලක් ගන්න පුළුවන්. ඒක දැම්ම කඩන්න යන්නේ මොකද මේ අන්නාසි ගෙඩිය කඩාගත්තට පස්සේ තමයි අපි මේ ගහින් ඇවිත් තියෙන අමතර පැල ටික ලබා ගන්න. දැන් ඔයාලට පේනවා මේ වටෙන් හදිච්ච පැල ගොඩක් ලොකුවට සරුවට හැදලා තියෙනවා. දැන් මේක අන්නාසි ගෙඩියේ තියෙන මොටය මේ කුරුල්ලා ගත්තොත් එහෙම කියන්නේ මේ වගේ සාර්ථකව හැදිලා නැහැ. ඉතින් අපි මේ වගේ පැලයක් කිලෝ ගත්තාම අපිට හොඳ සාර්ථක අන්නාසි අස්වැන්නක් ලබා ගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද මේවා ගලවගෙන අපේ ශේෂ්ත්‍රයේ සිටවන්න කියලා. මේ තියෙන්නේ අපේ අන්නාසි ගෙඩියක් කඩාගත්තු ගහක්. දැන් ඔයාලට පේනවා මම අර කලින් පෙන්නපු වගේ මේ ගහෙන් මෙන්න මේ වගේ අන්නාසි කුරුල්ලෙක් ඇවිල්ලා තියෙනවා. අපිට පුළුවන් ඒක මේ පාත් කරලා කඩා ගන්න. දැන් මම කලින් පෙන්නපු තරම් මෙතන මේ ලොකුට ඇවිල්ලා නැහැ. මොකද මේ ගහ තියෙන්නේ වැඩි අවුව නැති තැනක. මොකද අන්නාසි වලට ගොඩක් අවුව තියෙනවා නම් මේ ගස් හොඳට හැදෙනවා. එහෙම තිබිලත් මෙතන ගොඩක් එහෙම තිබිලත් සාමාන්‍යයෙන් හොඳ සාර්ථක පැලයක් නෙන් ඇවිත් තිනවා. අපි බලමු මේක කොහොමද කඩා ගන්න කියලා. අපිට පුළුවන් මෙහෙම පරිස්සමෙන් මෙහෙම පාත් කරලා මෙන්න මේ විදිහට මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේ පැලේ අපිට කඩා ගන්න. මෙන්න පාත් කරන්න ඕනේ අපි. එක්කන් දැන් හොඳ අන්නාසි පැලයක් තියෙනවා. මොකද අර මොටය සාමාන්‍යයෙන් ගෙඩියෙන් ගත්තු එක වගේ නෙමෙයි හොඳට සරුවට මේක හැදිලා තියෙනවා. අපිට ඊපස්සේ පුළුවන් මේක ශේෂ්ත්‍රේ හිටව ගන්න. අපි දැන් බලමු කොහොමද මේක අපේ ශේෂ්ත්‍රේ හිටව ගන්න කියලා.
අපි දැන් හදන්නේ අපේ මේ අන්නසි පැලේ සිටව ගන්න. අන්නසි පැලේ සිටව ගන්න සාමාන්‍යයෙන් පැල දෙකක් අතර දුර අඩි 4ක් 5ක් ප්‍රමාණයක් තියෙනවනේ. මොකද මේවා සාමාන්‍ය ලොකුවට හැදෙනවා. එතකොට අඩි 4ක් 5ක්වත් මේ ගස් දෙකක් අතර පරතරේ තිබ්බේ නැත්තම් මේක හැදෙන්න බාධා වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේක අපේ මේ පොළවේ සිටව ගන්න කියලා. අපිට බලමු මෙන්න මේ විදිහට මුලින්ම පොළව හාර ගන්නවා. මේකට කාබනික පොහොර තියෙනවා නම් ගොඩාක් හොඳයි. හැබැයි කාබනික පොහොර තිබීම අනිවාර්යම නැහැ අන්නාසි හැදෙන්න. මොකද මම හිතවපු ඒවා මම පොහොර දාලා හිටුවේ නැහැ. ඒ වගේ හොඳ ආදාවක් මම ලබා ගත්තා. ඉතින් අපිට පුළුවන් මුලින්ම මේ වගේ වල හාරගෙන පැලේ සිටවන්න කලින් මුලින්ම මම මේ වල ඇතුළට වතුර දා ගන්නවා. මම ගොඩක් වෙලාට කරන්නේ මේ විදිහට තමයි. ඒක වතුර දාගෙන අපිට පුළුවන් මේ පැලේ මේ විදිහට මෙතන අපේ සිටව ගන්න. අන්නාසි වලට ගොඩක් වතුර අවශ්‍ය වෙන්නේ නැති නිසා අපිට වතුර දාන එක ගැන ගොඩක් වද වෙන්න ඕනේ නැහැ. මොකද මේ අන්නාසි වලට වතුර අවශ්‍ය වෙන්නේ ඉතාමත් අවම වශයෙන්. වතුර දාන්න ඕන නම් ඔයාලට පුළුවන් සතියකට 3 පාරක් පමණ වතුර දැමීම ගොඩක් ප්‍රමාණවත් වෙනවා. වතුර දාන්න නැතුණා කියලා ලොකුවට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි ගොඩක් පායන කාලෙක වගේ නම් සතියට 3 පාරක් 2 පාරක් වගේ ප්‍රමාණයක් වතුර දාන්න. ඉතින් මේ විදිහට තමයි අපේ අන්නාසි අපි සිටව ගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් සිරවලා ඉරුණට පස්සෙත් මෙන්න මේ විදිහට ජල ඉරු කරන්න. මුලින්ම පැලයක් සිරුවට පස්සේ සාමාන්‍යයෙන් ගොඩක් පොළව තෙත් වෙන්න ජල ඉරු කරන්න ඕනේ. මොකද මේ පැලේ මුල් ලදින්න ඒක ගොඩක් උපකාරී වෙනවා. එහෙනම් මේ තියන්නේ අපි අන්නාසි පැලේ සිටවගත් විදිය. අපි දැන් බලමු මම කලින් සිටවගත්තු අන්නාසි පැල කොහොමද මම සිටවගෙන තියන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි මම අන්නාසි පැල ටික සිටවගෙන තියන්නේ. පැල දෙකක් අතර පරතරය අඩි 4ත් 5ත් අතර ප්‍රමාණයක් තමයි මම ඒක සිටවන්න ලබාගෙන තියෙන්නේ. ඔයාලට දැන් පේන්නේ මගේ අන්නාසි සිටපු ඔයාලට දැන් මේ පේන්නේ අර අපේ ගස් වලින් ගත්තු අංකුර වලින් ගත්තු අන්නාසි පැල සිටවන තියෙන විදිය. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා යම්කිසි දැනුමක් ලබා ගන්නද කියලා. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් තව කෙනෙක්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ලයික් කරන්නත් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඔයාලා මගේ channel එක දැන්වත් subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන සතුටු බට subscribe button එක බලලා subscribe වෙන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon click කරලා notification all දාලා තියාගන්න. මම දාපු වීඩියෝ එක අනිත් පැත්තට කලින් ඔයාලා ගාවටම ගෙන්න ගන්න. එහෙනම් මේ වගේ වැදගත් වීඩියෝ වලින් හම්බෙන බලාපොරොත්තු වෙමින් මම ගොමෙන් සමගන්නවා. ඔබ සියලු දෙනාට සුබ දවසක්.